ආඩම්බරකාර ආදරණීයන් තිදෙනෙක් එක්ක සාඩම්බර කතා බහක දෙන්න මම බලාපොරොත්තු වෙනවා. වෙනුවෙන් මිනිත්තු කිහිපයක් අපි වෙන් කරගත්තා. මේ වෙලාවේ අපේ රටේ බොහොම සතුටට උද්දාමයට පත් වෙලා ඉන්න ආදරණීය මවක්, ගුරු පියෙක් සහ සිසුවෙක් සමග මේ කතා කරන්න සූදානම් වෙන්නේ. 2020 උසස් පෙළ විභාගයේ තිබ්බා. ප්‍රතිඵල ආවා. ලංකාවේ පළමුවෙනිය කවුද කියලා මාධ්‍ය මගින් හොයලා රටට කිව්වා. ඒ වගේම සමාජ මාධ්‍ය ඇසුරු කරන ඒ කවුද කියන එක බෙදා හදාගත්තා, වුමාරු කරගත්තා. දැන් බොහෝ දෙනා රට හඳුනනවා ඒ විෂය ධාරාවන් වල පළමුවෙනිය වෙලා ඉන්නේ කවුද කියලා. ඒ අතරේ අපි ඉංජිනේරු තාක්ෂණ වේදය විෂය ධාරාවේ දිවයිනේ පළමුවෙනියා වෙච්ච අලුතර දිස්ත්‍රික්කයේ ප්‍රථමයා වෙච්ච ඒ අද්විතීයයා වෙනුවෙන් තමයි මේ මිනිත්තු කිහිපය වෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි අවිෂ්ක චානුක කුඩාලියනගේ හොරණ තක්ෂිලා මධ්‍ය විද්‍යාලයේ දීප්තිමත් ශිෂ්‍යෙක්. ඔහු ඒ වගේම හොරණ සියොන් ඔපෙරා ආයතනයේ පන්තියේ හිටපු තාම විශිෂ්ට කාලේ ශිෂ්‍යෙක්. ඒ නිසා මේ කතා බහ මේ අවිෂ්කගේ බොහොම ළඟින් අවිෂ්කට බැඳුණු ආදරණීය මවත් ඒ වගේම ICT ගුරුතුමාත් එක්ක බහනුක ඒකනායක ගුරුතුමන් එක්කයි අපි සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අවිෂ්කව රට දන්නවා, අවිෂ්ක ගැන කතා කරනවා, රට දන්නවා, මේ සියලු දේ තොරතුරු හොයනවා, පාසල ගැන දන්නවා, මේ සියල්ල හරි කියමුකෝ. ආදරණීය අම්මා අවිෂ්කගේ මම අම්මත් එක්ක මේ කතා බහ පටන් ගන්න හොඳයි කියලා හිතනවා. කතාවක් තියෙනවානේ ලෝකයේ පවතින්නේ. ඉරුගේ රැස්වලිනුත් අම්මගේ කිරිවලිනුත්. එතකොට මේ වගේ විශිෂ්ට ගණයේ පුතෙක් බිහි කරපු අම්මා කෙනෙක්ට මොනතරම් ආඩම්බරයක් සතුටක් මේ මොහොතේ තියනවාද කියන එක අම්මම කියන එක තමයි හොඳ අපිට එක වචන වලින් කියන්න පුළුවන්. හැබැයි අම්මා තමයි කියන්න ඕනේ දැන් දැනෙන සතුට මොන වගේද? ඇත්තටම මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා මගේ දරුවගේ ආදරණීය දූ පියාණන්ට ICT උගන්වපු බානුක ඒකනායක දරුවගේ ආදරණීය ගුරු පියාණන්ට. ඒ වගේම සියොන් ඔපෙරා ආයතනයටත් මේ අවස්ථාවේ කැඳවලා මේ කතා බහට එකතු කර ගැනීමට. ඇත්තටම සතුටුයි, කතා කරගන්නත් අමාරුයි. මගේ දරුවා මම මුලින්ම බානුක ඒකනායක සර්ට බාර දුන්නේ දැඩි විශ්වාසයක් මත. මම මේ විෂය ගැන ඇත්තටම කිසිම දැනීමක් නැහැ. එතුමාගේ පළවෙනි සම්මන්ත්‍රණයට සහභාගී වෙලා එතුමාගෙන් තමයි මේ විෂය ගැන ඇත්තටම ඉගෙන ගත්තේ. මට එදා ලොකුම දැඩි විශ්වාසයක් ඇති වුණා මගේ දරුවා ඉලක්කයකට එයි කියලා. මට පොඩි හරස් ප්‍රශ්නයක් අහන්න හිතුණා. ඒ ආරම්භක සම්මන්ත්‍රණයට ආපු දවසේ එදා නිසිසලම් බානුකසව දකින්නත් නැත්තේ. එදා ඒ දක්වපු අදහස්, ඒ දේශනය ගැන අම්මට මොකෝ හිතුණා? ඇත්තටම මේ විෂය අලුත් විෂයක් නේ අපිට. අපි දන්නේ නැහැ. අපිට මේවා තිබුණ නැහැ අපි ඉගෙන ගන්න කාලේ. එතකොට අපි දැන් බලන චිත්‍රපටියක් බැලුවත් ඒකේ අපි බලනකොට දැනෙන්නේ ලොකු ඉඩ කඩ ඕනේ, ලොකු වියදම් දරන්න ඕනේ, ඒ වගේ දෙයක්. ඇත්තටම එදා ආරම්භක සම්මන්ත්‍රණයේදී මේ සර් පැහැදිලි කරලා දුන්නා එහෙම දෙයක් නෙමෙයි මේ නවීන තාක්ෂණයට මෙච්චර දෙයක් කරන්න පුළුවන් කියලා. පුංචි ඉඩක් ඇතුළත කරන්න පුළුවන් ප්‍රමාණය එදා තමයි මේ සර්ගෙන් මම ඉගෙන ගත්තේ. ඒ කියන්නේ අවිෂ්ක පුතාට වගේම අවිෂ්කගේ අම්මා දිනුෂා කුමාරි මල්ලබාරච්චි මහත්මියත් ඒ ආපු එක දවසට ඒ මිනිත්තු කිහිපෙට ලොකු පැහැදීමක් සර් ගැනත් ආයතනය ගැනත් ඇති වුණා. ඇත්තටම ඇති වුණා. ඊට පස්සේ ඇත්තටම මට හිතුණා කවදාම හරි දවසක මගේ දරුවා අතරමං වෙන්නේ නැහැ. මේ ගුරුවරයාත් එක්ක මම නිතරම ඉන්න ඕනේ. එහෙම කියලා මම නිතරම ගුරුවරයාත් එක්ක සම්බන්ධතාවය ඇත්තටම තිබුණා. කතා බහ කරලා ඇහුවා. දරුවා ගැන හෙව්වා. මට එකෙන් එන්න දරුවගේ දියුණුවක් මිස ආපසක් දැක්කෙම නෑ. එන්න දියුණුව තමයි දැක්කේ. ඉතින් මට හැමදාම සතුටුයි. හරි. අම්මා එහෙම සතුටින් ඉන්නකොට අවිෂ්ක දැන් අවිෂ්කගේ මේ ඡායාග්‍රහණයට පසුබිම හැදෙන්නේ අවිෂ්කගේ පාසල
ආරම්භයේ ඉඳලම අවිෂ්ක ඒ තුලින් එකතු කරගත්තු දැනුම ඒ සෑම ගුරු මවකට පියකටම මේ වෙලාවේ අපේ ගෞරවයේ ස්තුතිය ප්‍රණාමය අනිවාර්යයෙන්ම අවිෂ්ක පිරිනමන්නට ඕනේ. ඒ සියල්ල අතරේ අපි කියනවානේ අර මේ ටර්නින් පොයින්ට් එක අරුම් ලක්ෂ්‍ය බවට පත් වෙනවා. ඔය මට තේරෙන විදිහට අම්මා කියපු ඒ සම්මන්ත්‍රණය මානුක ඒකනායකසගේ ICT පන්තියට සහභාගී වෙච්ච මුල්ම දවසේ මතකද දවසේ එදා ගැන පොඩ්ඩක් මතක අලුත් කරමුකෝ. එදා අපිට මේ විෂය ගැන වෙනම ප්‍රසන්ටේෂන් එකක් එහෙම කරලා මේ යන්න පුළුවන් මේ ඉදිරියේදී IT කළාම යන්න පුළුවන් පැති ගැන විෂය ඉවර ඒ ලෙවල් වලට ඉසෙට් එක හදාගන්න IT උපකාරී වෙන ගැන එහෙම කියලා දුන්නා. ඒකෙන් අර විෂයන් තෝරගන්නවට අපි තෝරගත්ත විෂය අර නිවැරදි කියලා අපිට තහවුරු කරගන්න පුළුවන් වුණා. ඒ නිසා ඇතිවුණු විශ්වාසය උඩ මට දැනගන්න හම්බුණා අවිෂ්කයේ ආරම්භයේ ඉඳලම මැද කාලයේද අවසානම පන්තිය දක්වාද නිරන්තරව සහභාගී වෙනවා. හැමදාම හැම පන්තිකනම සහභාගී වෙනවා වගේම හැම මොහොතක්ම කොහොමද අත්නොහැර පාවිච්චි කළේ සහ ප්‍රයෝජනෙට ගත්තේ. ඒ කියන්නේ මේ දැන් මට මට විභාගයෙන් පාස් වෙන්න ඕනේ හින්දා හැම පන්ති එනවනේ. ඒ හින්දා මේ ඕනේ හින්දා හැමදාම පන්ති එනවා වැඩ කරනවා. අනිත් ළමයින්ට කියන්නේ දැන් එයාටත් වැඩ කරන්න ඕනේ නේ. එයාට යන පාත් එකක් තියෙන පාත් එක සම්පූර්ණ කරගන්න හැම නිරන්තරයෙන්ම අධ්‍යයන කටයුතු වල පන්ති වල ඉස්කෝලේ හැමදාම සහභාගී වෙන්න කියලා කියනවා. මග හරින්න නැතුව වැඩ කටයුතු කරගන්න කියලා තමන්ගේ වැඩ කටයුතු. අවිෂ්කවන්ත පණිවිඩයක් දෙනවා යම් දෙයක ප්‍රවීණත්වයට විශිෂ්ටත්වයට පත් වෙන්න ඕනේ නම් එහි නියැලීම කියන එක අත්‍යවශ්‍යයෙන් තිබිය යුතුයි. සහභාගීත්වය කියන එක ප්‍රමුඛ වෙනවා. අංක 1 බවට පත් වෙනවා. හැබැයි මේ සහභාගීත්වය නිකම්ම සහභාගීත්වයකට සීමා නොවි නිකන් පංචස්කන්ධයක් වුටුවක බංකුවක වාඩි කරලා තිබ්බට ඇති වෙන ප්‍රයෝජනයක් නැහැ. එහි යෙදීම ඊටාම වැදගත් වෙනවා. පැවරුම් කිරීම, නිරන්තර අභ්‍යාස කිරීම, මතකය පවත්වාගෙන යාම මේ සියල්ල මේ පුහුණුව මේ තුලින් ලබන මේ හැමදේම අතිශය වැදගත් වෙනවා. දැන් අපි මේ මට තව කතාවක් මේ අතර ඔළුවට එනවා මේ අහලා තියෙන කතාවක් රැය රහසේ මන් පුබුදුවයි දහවලට එහි කීර්තිය බහර දෙයි කියලා. අද වෙනකොට මේ අවිෂ්ක ලැබපු ඡායාග්‍රහණයත් එක්ක නිරන්තරව අවිෂ්කගේ පාසල ගැන කියනවා. නමුත් ඒ පාසල හා සමානවම අවසාන අවිෂ්කගේ මේ ඡායාග්‍රහණේ කේන්ද්‍රස්ථානය බවට පත් වෙන්නේ අපි මේ අසුන්ගෙන ඉන්න භූමිය. මෙතනින් තමයි අවිෂ්ක මේ ඡායාග්‍රහණයට මුල පුරන්න පටන් ගන්නෙ ICT විෂය ආචාර්ය භානුක ඒකනායක ගුරුතුමන් සමග. භානුක සර් දැන් මෙච්චර වෙලා මේ ඔක්කොම අහගෙන හිටියා. මම දැක්ක බොහොම සාවධානව අහන් ඉන්නවා සහ මට දැනුණා අතීතයට යනවා මුලින් දවසේ හම්බ වෙච්ච අවිෂ්කව මතකයට නගා ගන්නවා. එදා ඉඳන් අවිෂ්ක ආපු ගමන ගැන භානුක සර්ට තියෙන මතක සටහන් මොනවද? මට මතකයි අවිෂ්ක ලිම පන්තියට ඇවිල්ලා දින කීපයක් ගියට පස්සේ මගෙන් අහනවා ප්‍රශ්න කීපයක්. මේ ICT විෂයත් එක්ක තියෙන අනාගත රැකියා ක්ෂේත්‍ර මොනවද? මොකද අවිෂ්ක ඒ කාලේ නම් මේ ගේමින් ඇනිමේෂන් මේ පැත්තට ලොකු ආසාවක් තිබ්බා. මම ඒක හඳුනාගත්තා. සහ අවිෂ්කගේ තිබ්බා දක්ෂතාවයක්. මම ඒකත් හඳුනාගත්තා. ඒ නිරන්තරයෙන්ම අවිෂ්කගේ මව මාත් එක්ක දුරකථනයෙන් කතා කළා. විමසීම් කළා. අවිෂ්ක දන්නේ නැහැ මේ දේවල්. ඒතකොට මම අවිෂ්කට මුලින් නම් කියපු දෙයක් තිබ්බා. අවිෂ්ක ඔයාට හොඳ රෑන්ක් එකක් දාන්න පුළුවන් දිස්ත්‍රික් රෑන්ක් එකක්. හැබැයි ඔයාගේ ටාගට් එක තියෙන්න ඕන එක නෙමෙයි. ඔයා අයිලන්ඩ් රෑන්ක් එකට යන්න ඕනේ. අවිෂ්ක දන්නවා ඒක. මුලින් නම් මම අවිෂ්කට කිව්වේ ඔයාට දිස්ත්‍රික් ප්‍රථමයා වෙන එක ගේමක් නැහැ. අපි වචන කිව්වොත්. ඒක නෙමෙයි. ඔයා කරන්න ඕන ඔයා අයිලන්ඩ් ප්‍රස්ප්‍රෙන්ඩ් අයිලන්ඩ් රෑන්ක් එකක් දාන්න මහන්සි වෙන්න. මොකද අයිලන්ඩ් ප්‍රස්ට් එක ලේසි වැඩක් නෙමෙයි. ඔව්. එතනින් ඒ ගත්තු ආරම්භය දීපු ඉලක්කය අභියෝගය අවිෂ්ක බොහොම හොඳින් ධාරණය කරගත්තා වගේම බාරගත්තා. ඒ නිසානේ මේ ගමන මේ දුර එන්න හම්බුනේ. මට මේ භානුක සර් එක්ක වැඩිපුර ටිකක් කතා කරන්න හිතුණා. මොකද මේ අවිෂ්ක වගේම මීට පෙරත් මේ රටට මෙවැනි අග්‍රගණ්‍ය විශිෂ්ටයෙන් දායාද කරපු ගුරුවරයෙක් වන නිසා සහ මේ සියොන් ඔපෙරා ආයතනයේ එවැනි අද්විතීය ආයතනයක් වන නිසා දැන් මේ වසරේ ගත අවිෂ්ක ප්‍රථම ඥා බවට පත් වෙනවා දිවයිනේ. ඒ වගේම තවත් ඡායාග්‍රාහීන් ඉතිරි සියලු දෙනා අතරත් වැඩි දෙනෙක් ඉන්නේ ඔබතුමාගේ ශිෂ්‍යයෝ. ඉතින් සෑහෙන ආඩම්බරකාර ගුරුවරයෙක් ඔබ. ඔව්. මොකද මේ පාරත් ලංකාවේ ප්‍රථමයා අවිෂ්කගේ යාළුවා තානුක ලංකාවේ තුන්වනියා වුණා.
ඒ වගේම අපේ සියොන් ඔපෙරා ආයතන නිර්මාවේ කොළඹ දිස්ත්‍රික්කයේ ප්‍රථම වුණු දුව එයා ලංකාවේ දෙවනියා. තවත් ලංකාවේ දෙවනියෙක් ඉන්නවා. දිස්ත්‍රික් ප්‍රථමයෝ 5 දෙනෙක් ඉන්නවා. ලංකාවේ එතකොට මුල් 10 ඇතුළත 5 දෙනෙක් ඉන්නවා. දිස්ත්‍රික් මුල් 10 ඇතුළත දැන්ට වාර්තා වෙලා තියෙන ප්‍රතිඵල මත 25කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා. සහය ඔක්කොටම වඩා සතුටුදායක කාරණාව තමයි අපේ පන්තිවල දරුවෝ හොඳ ප්‍රතිඵල වලට ගිහින් තියෙනවා. ලංකාවේ ප්‍රථමයක් ඉන්නවා, දිස්ත්‍රික්කේ ප්‍රථමයක් ඉන්නවා, මුල් කුසලතා ගත්ත කට්ටියක් ඉන්නවා. අර යටම ඉන්නේ පන්ති වලට එනවනේ මොකක් හරි කරගන්න කියලා. ඒ කට්ටියත් S1කට C1කට ගෙනස්ලා තියෙනවා. ඒකතර සතුටුයි. මොකද අවිෂ්ක හේතුමක් අරන් අයිලන්ඩ් ෆස්ට් වෙනවා වගේම තමයි මට සමහර ළමයි කතා කරනවා. මං ගොඩ හරිම සතුටින් මං අහන පුතේ රෑන්ක් එකක් නෑ S3යි. නමුත් අයිලන්ඩ් ෆස්ට් වගේ සතුට. ඒ කියන්නේ ඒ දරුවෝ බලාපොරොත්තු නොවුන දෙයක් ගැන S3ක් ගැනීමත් ලොකු සතුටක්. එහෙම චරිතත් බිහි කරලා තියෙනවා. B3 C3 විවිධ පරාසය දරුවන්ට අපිට දෙන්න පුළුවන් උපරිම දේ අපි දීලා තියෙනවා. ඒක හරි ආඩම්බරයක්, අභිමානයක්, සතුටක්. හොඳයි. ගුරුතුමාගේ සතුටත් එක්ක ආයි මට හිතුණා මේ අම්මගේ දිහාවට හැරෙන්න ඕනේ කියලා. දැන් මේ අවුරුදු 20කට ආසන්න කාලයක් මුළුල්ලේ වපුරපු බීජවල ඵලණයක්ම නෙලන්නේ. නමුත් බලපොතකුත් තියෙනවානේ. ඔව්. එතකොට මේ දෙන්නමත් හදාගෙන මේ ආපු ගමන ගැන අම්මට ලොකු සතුටක් ආඩම්බරයක් තියෙනවා මූණෙන්ම පේන වචන වලිනුත් එක කියවුණානේ. මට ඇත්තම කියන්න මේකට අවිෂ්ක පොතේ පතේ ඇලිච්ච දරුවෙක් දෙයි කාලේ ඉඳලා. ඇත්තටම පොතේ පතේ වැඩවලට හරිම කැමතියි. විශේෂයෙන් මෙයාගේ පොඩි දවස්වල ඉඳන්ම මට දැනුණා මොකක් හරි මෙයාගේ විශේෂ ලක්ෂණයක් තියෙනවා කියලා. ඊට පස්සේ ශිෂ්‍යත්ව විභාගයෙන් පස්සේ තමයි ඔය පරිගණකයක් හසුරලා ඒ ගැන වැඩි මේක කරේ. මෙයාගේ O level ප්‍රතිඵල අනුව මෙයාට මැත්ස් බයෝ කරන්න තිබුණා. ඒ 9ක් ගත්ත දරුවෙක්. බණ්ඩාරගම සෙන්ට්‍රල් එකේදී 80වත් දුන්නේ නැහැ. නමුත් ඒකේ තාක්ෂණ වේදී විෂය නැති නිසා තමයි තාක්ෂිලාවට ඉන්න උනේ දරුවට. ඉතින් කැමති වුණෙත් නෑ අස් කරන්න. මගේ තීරණය හැටියට මම හැමෝම දෙමව්පියන්ට කියන්නේ දරුවා යන පාර හිර කරන්න එපා. මට කියන්න බෑ මැත්ස් කරන්න බයෝ කරන්න කියලා. ඒ තීරණය මට දුන්නට මම නෙමෙයි ඒ දේ කරන්නේ. දරුවගේ කැමැත්තට ඇත්තටම ඉඩ දෙන්න ඕනේ. ඒක හිර කෙරුවොත් දරුවෝ අසරණ වෙනවා. ඒ ගමන යන්නේ දරුවෝ. එයාගේ අනාගතය හොයාගන්න එයාට ඉඩ දෙන්න ඕනේ. මම මේක විශේෂයෙන් දෙමව්පියන්ට කියනවා මම කොයි වෙලාවකවත් මගේ දරුවව හිර කරේ නැහැ. පාසලේ ගුරුවරුත් මට ගොඩාක් කිව්වා මෙහෙම කරන්න කියන්න අම්මේ. මෙහෙම කරන්න කියලා. මං කිව්වා මාස 10ක් බඩේ තියාගෙන හදපු එක ඇත්ත, මෙච්චර ඉදිරියට ගෙනාවු එක ඇත්ත. නමුත් ඉදිරියට මට ගන්න තීරණයක් නැහැ. මට අවසර නැහැ ඒ දෙයට දරුවව ඉදිරියට යන්න එයාට අවස්ථාව දෙන්න ඕනේ කියලා. ඒ නිසා තමයි මෙයා මේ තාක්ෂණ වේදයේ IT කියන තත්ත්ව ගොඩක්ම ඉදිරියෙන් තියාගෙන ඉන්නේ. මට දැනිච්ච සහ ඇහිච්ච කාරණාත් එක්ක මේ අවිෂ්ක කියන්නේ අම්මා කිව්වා වගේ පොතේ පතේ වැඩවලට එදා ඉඳලා අවිෂ්කගේ දක්ෂතාවය තියෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් අම්මට තාත්තටත් උදව් කරගෙන මල්ලිවත් බලාගෙන එහෙම හැදිච්ච ලොකු පුතෙක් යතන මට හැංගිච්ච විදියට ඒ පුතා ගැන පොඩ්ඩක් කතා කරමු. ඇත්තටම මටත් අවිෂ්කගේ තාත්තටත් ස්ථිර රැකියාවල් නැහැ. තාත්තා කරන්නේ ගෙවිතැන්, මම කරන්නේ කෑලි පදනම මත ඇඳුම් මහන එක. එතකොට අපි කරපු ප්‍රමාණයකට විතරයි මුදල් ලැබෙන්නේ. ඒව කරන්න ඇත්තටම අවිෂ්කගෙන් මට ලොකුම සහයෝගයක් ලැබුණා. පන්ති ගිහින් ඇවිල්ලත් මට උදව් කරනවා. එයා දන්නවා වින්දොත් සැප විඳින්න පුළුවන් කියලා. වෙලාවකට ගොඩක් දුකයි. දුක වුණත් ඇත්තටම මගේ හිත හදන්නෙත් මගේ ලොකු දරුවා මේ තාක්ෂණය අතින් ඇත්තටම එන්න දියුණු වෙනකොට අපේ පරණ ක්‍රම පැත්තකට තියලා ඇත්තටම නවීන ක්‍රම හදලා දෙනවා මට. ඒ මගේ ලොකු දරුවගෙන් ලැබිච්ච ලොකුම සහයෝගයක්. ඒක ඇත්තටම දැන් ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. මගේ දියුණුවක් තියෙනවනේ. දරුවෝ උදව් කරනවනේ.
ඒක තමයි. දැන් ඉස්සරහට පුළුවන් ඊට වඩා ලොකු පිම්මක් ලොකු ජයග්‍රහණ අත්පත් කරගන්න මල්ලිට ලොකු සහයෝගයක් වෙන්න අවිෂ්කට පුළුවන්. අම්මගේ මේ සතුට ආඩම්බරය වගේ තමයි අපිට තවමත් මුණ නැගැසුණු අවිෂ්කගේ තාත්තගේ සතුට ආඩම්බරයත් අපි ඉදිරියට ඔබට පෙන්වන්න ඔබට කියන්න ඒ අපිත් විඳින්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ අතරේ මේ බානුක සර්ගෙන් මට මේ අහන්න හිතුණා. අවුරුදු ගානකදට මම දන්නවා බානුක සර්ගේ ප්‍රතිඵලවල තත්ත්වය කොහොමද කියන්නේ. මේ තවත් එක් අද්විතීය අවස්ථාවක් වසරක් අධිරා. කොහොමද ඇත්තටම බානුක සර් මේ විදිහට මේ ලංකාවේ විශිෂ්ටයින් ඔබ වගේම තව ගුරුවරු ඉන්නවා. ඒ ගුරුවරුත් ඔබ වගේම මහන්සි වෙනවා. අපකප වෙනවා. කියන්න පුළුවන් රහසක් නම් තියෙන්නේ. අපි කියමු මේ රහස මොකක්ද? මේ තරම් අවිෂ්කලා වගේ අය බිහි කරන්න හැකි වෙලා තියෙන්නේ. සරලව කිව්වොත් විශ්වාසය සහ කැපවීම. මගේ ආදර්ශ පාඨයකුත් තියෙනවා. සිහින දකින්න සිහින පසුපස හඹා යන්න. අවිෂ්කගේ අම්මා කිව්වා වගේ පළවෙනි දවසේ අපි සම්මන්ත්‍රණය කරන්නේ අපි රටක් විදිහට ගත්තොත් ලංකාව මේ වෙද්දි ඇත්තටම පිට රටවලට යවන්න ඕනේ ගෘහ සේවක සේවිකාවෝ නෙමෙයි. මුදුකාංග ඉංජිනේරුවෝ. මේ ග්‍රේමින් ඇනිමේෂන් අපි තාම එතෙන්ට ඇවිල්ලා නැහැ. දැන් එන්නට ඕනේ. ඒතර අපි මම ප්‍රධාන වශයෙන් කරන්නේ මේ දරුවන්ට මේ ICT විෂයේ තියෙන වටිනාකම වැදගත්කම කියලා දෙන මේක සමාජගත කරන එක. ඒකත් එක්ක දරුවෝ අපේ පන්තියට එනවා. ආවට පස්සේ මා විශ්වාස කරලා ඉන්න දරු පිරිසක් ඒ දරුවන්ගේ දෙමාපියෝ මා විශ්වාස කරලා ඉන්නේ. මම දරුවන්ට හැමදාම මේක කියනවා. දැඩි කැපවීමක්. ඒ වසර දෙකක දෙකමාර කාල සීමාව තුල දැඩි කැපවීමක්. මුලින්ම අපි සිද්ධාන්ත පන්තියෙන් පටන් ගන්න. ඊට පස්සේ අපි ප්‍රැක්ටිකල් ක්ලාස් පටන් ගන්නවා. පේපර් ක්ලාස් එකට එනවා. රිවිෂන් ක්ලාස් එකට. අන්තිමට ක්ලාසස් 4යි. මතනේ. අවිෂ්කරත් අපි අන්තිමට පන්ති ඉවර කරලා රෑ 8 විතර වුණා. රෑ 8 වෙනකම් පන්ති කළා. අන්තිම කාලේ. ඒ දැඩි කැපවීම තුල තමයි මාව විශ්වාස කරගෙන දරු පිරිස මම ජයටම කරා අරගෙන යනවා. එකම රහස කැපවීම. බොහොම අම්මා මට හෙනෝ කියන ඇත්ත කියලා. ඒ කියන්නේ එක පැත්තකින් දැන් සර්ත් කිව්වනේ අවිෂ්ක පිළිබඳව අවිෂ්ක නොදැන අම්මත් ගුරුතුමාත් අතර හොඳ සංනිවේදනයක් සාකච්ඡාවක් තිබුණා. හැම විටම අම්මා අහනවා ගුරුතුමාගෙන් බානුක සර්ගෙන් කොහොමද පුතාගේ තත්ත්වය. බානුක සර්ට අවිෂ්කව ගෙන යා යුතු තැනට ගෙනියන්න ගෙදරින් ලැබෙන්න ඕනේ සහායය මවට කතා කරලා ලබා ගන්නවා. අර සර් කියපු කාරණා ගැන මම මොනවද කියන්න ගියා. ඇත්තටම තාක්ෂණ වේදේ කියන විෂය තෝරා ගැනීමේදී විෂයන් තුනක් සමගාමීව තමයි යන්න ඕනේ. ඒකෙන් ICT කියන විෂයට ප්‍රධාන තැනක් හිමි වෙනවා. ICT විෂයට හොඳ ගුරුවරයෙක් ලැබුණත් මට ඉංජිනේරු තාක්ෂණ වේදයට ගුරුවරයෙක් ලැබුණ නැහැ. නමුත් ඒ වගකීම මම සර්ට කතා කරලා බාර දුන්නා. මම සර් ඔබතුමා මගේ දරුවා ඔබතුමාගේ විෂයෙන් ඉදිරියට ගෙනාවත් මේ දරුවා අසරණ වෙයි ඔබතුමා මේ වගකීමත් ගන්න කියන එක මම සර්ට බාර දුන්නා. සර් ඒ වගකීමත් අවසානයේ බාරගත්තා. ඒ කරලා ICT තමන්ගේ විෂයෙන් වගේම ET SFT මේ විෂයන් දෙකනොත් අවිෂ්කට ඉහළම ප්‍රතිඵලය කරා යන්නට අවශ්‍ය පසුබිම අම්මා කිව්වත් වගේ බහනක සර්ගෙන් සැපේනවා සහ ඒ උදව් පදව් කිරීම මේ සියල්ල ගුරුවරයෙක් විදිහට සර්ගෙන් ලැබෙනවා. අවිෂ්ක දැන් මින් ඉදිරිය තමයි වැදගත්. ඔබ ආවා ගමනක්. ඒ ගමනේ ඔබ දැන් ඉහළටම ඇවිත් ඉන්නවා. රටේ අනිකුත් ශිෂ්‍යාව එක්ක සංසන්දනය කරලා බැලුවාම අවිෂ්ක කියන්නේ බ්‍රෑන්ඩ් එකක් වෙලා ඉවරයි දැන් මේ රටේ. මෙතනින් එහා අවිෂ්ක යන්න බලාපොරොත්තු සර් කිව්වා ඇනිමේෂන් කරන්න පුළුවන් මේ ඉගෙනගත්තු විෂය ධාරාව එක ගත්තාම ගේමින් පැත්තට යන්න පුළුවන්. අවිෂ්කගේ සිහිනය තියෙන්නේ මොන පැත්තේද වැඩිපුර? ගේම් ඩෙවලොපර් ගේම් ඩිසයිනින් ලංකාවට ගේම් ඉන්ඩස්ට්‍රිය ගෙනල්ලා ලංකාවේ ග්‍රෝ කරන්නට චයිනාවල ගේම් ඉන්ඩස්ට්‍රිය තියෙනවා. ඒගොල්ලෝ ලොකු ඉන්කම් එකක් රටට ගේනවා. ලංකාවේ ඒකට තැනක් දෙන්නේ නැහනේ. ඒ තැන ලංකාවට ගෙනල්ලා ලංකාවට ලොකු ඉන්කම් එකක් ගන්න පුළුවන්. එතකොට තාක්ෂණයේ ලංකාවට දැන් අප්ඩේට් වෙනවා. හිමින් අප්ඩේට් වුණත් සම්දාදුරට අප්ඩේට් වෙනවා. අපිට ඉස්සරහට ඒක දිනුට ලොකුට අප්ඩේට් කරන්න පුළුවන් නේ. දැන් ඉගෙනගෙන එහෙනම් මම හිතනවා දැන් ලංකාවේ ඒක පවත්වන්න පුළුවන් වෙයි කියලා. හොඳයි. සාමාන්‍යයෙන් පොදුවේ ගොඩක් මේ වගේ සාකච්ඡාවලදී අහන ප්‍රශ්නයක් තියෙනවානේ.
ඊළඟට පිටිපස්සෙන් ඉන්න නංගිලා මල්ලිලට මොකද කියන්නේ කියලා. ඒකත් මම අවිෂ්කගෙන් අහනවා. මොකද ඒ පණිවිඩයත් ඉතාම වැදගත්. අවිෂ්ක කියන කතාව දැන් ඒ අය අහගෙන ඉන්නේ. ඔබ ආපු ගමන ඔබ ලැබපු ජයග්‍රහණයම ලබන්න මේ රටේ ආදරණීය නංගිලා මල්ලිලා බොහොමයක් බලන් ඉන්නවා. එයාට දෙන පණිවිඩය මොකක්ද? කෙනෙක් විදියට. එයාට දෙන්නේ තමන් අනාගතයේ ඔයා කවුරුද දිහා දකින්නේ ඒකට යන්න දැන් මෙතන වැඩ කරන්න කියලා. දැන් වැඩ කළොත් අනාගතයේදී ඒ චරිතයවට ලබා ගන්න පුළුවන්. දැන් නැත්තම් නිදාගෙන ඉදියොත් අනාගතයේදී ඒකට දුක් විඳින තමයි වෙන්නේ. දැන් වැඩ කරන්න කියලා තමයි කියන්නේ. අනාගතේ තැප විඳින්න. බානුකස මේ පුත්‍රයා කියන විදිහට බානුකස දැක්කද මේ අවිෂ්ක කියන ශිෂ්‍යයා දරුවා එදා ඉඳලා ඒ ඔය කියපු මාවතේ යනවා. අවිෂ්කයේ උනන්දුව දැක්කා. දක්ෂතාවයක් දැක්කා. මම හිතුවේ නෑ ඔය වගේ ලොකු විෂන් එකක් තියෙයි කියලා. මම හිතනට වඩා දැන් විශේෂ ඉහළ කුසලතාවයකට ඒ කියන මොදැයි කරමුත් දැන් අවිෂ්කයේ තියෙන ඊට ලොකු දැක්මක්. ගේම් ඉන්ඩස්ට්‍රියක් හදලා රටටත් ඉන්කම් එකක් ගෙනත් දීලා ඒ ශේෂ්ත්‍රය හදන්න. මටත් හරි සතුටුයි. මම ගෝලෙක් එතෙන්ට යන එක. තව සතුටුයි මේ IT විෂය ව්‍යාප්ත වීම, ජනප්‍රිය වීම. තව සතුටක් රටට ආදායමක් ලැබෙන එක. ඉතින් කතාවකුත් තියෙනවා අපි ගෝලෙන් හදන්න ඕනේ. අපි පසු කරගෙන යන්න කියලා. පසුපස ඉන්න නෙමෙයි පසු කරගෙන යන්න. ඉතින් ආඩම්බරයක්. එහෙම ගුරුවරයෙක්ට හිතෙන එකක් කොච්චර දෙයක්ද? ගුරුවරයාට මෙහෙම සතුටු නම් මේ ගුරු පියාණන් මේ තරම් ආඩම්බරයෙන් ඉන්නවා නම් ආදරණීය පියාණන්ට කොහොම සතුටක් ආඩම්බරයක් ඇතිද නේ? මොනේ පේන සතුට වචනෙන් කියමු අපි තාත්තේ. අපිට තියාගන්න බැරි සතුටක් තියෙනවා. ඒ සතුට වඩා දෙගුණ වෙනවා ඇති ඥාති හිත මිත්‍රාදී. යාළුවෝ දන්න කියන හැම කෙනෙක්ම කතා කර අහනකොට පුතා නේද මේ විශිෂ්ටය ජයග්‍රාහකයා කියලා දැනෙනවා ඇති සෑහෙන්නේ. පවුලේ මේ ඥාතීන් අතර එහෙම මින් පෙර මේ වගේ විශිෂ්ටයෙක් බිහි වෙලා තියෙනවද පවුලේ ඇතුලේ? මේ පවුලේ එහෙම නැහැ. අපේ අයියා ගුරු දෙන්න කෙනෙක් තමයි. අයියා පැත්තෙන් අනිත් පැය දාම ඉගෙන ගන්නවා. ඒ අතරින් අවිෂ්ක දැන් ඉහළම තැනට ඇවිත් ඉන්නවා. තාත්තා කැමති අවිෂ්ක අනාගතයේ දැන් මේ අම්මා තාත්තා බානුකස දැන් ඕනම අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් අධ්‍යාපනය පැත්තෙන් දරුවෙක් ඉහළටම යනවා දකින්න සතුටුයි වගේම මිනිස්සෙක් වෙනවා දකින්න බොහොම ආදරේ කැමති. ඒ බලාපොරොත්තුවත් හිතේ තියෙනවා. පුතා ගැන කොහොමද එහෙම බැලුවාම හිතෙන්නේ? පුතාගේ උගත්කම ගැන අධ්‍යාපනය ගැන හිතන්න දෙයක් නැහැ නේද? ඌ එක පෙන්නලා ඉවරයි. පුතා මේ සාමාන්‍යයෙන් මිතුරන් අතර ගත්තත් ඥාති හිත මිත්‍රාදීන් අතර ගත්තත් පුතා මොන වගේ කෙනෙක්ද? ඒක කියන්නේ එළිය කතා බහක් නෑ. ඉගෙන පැත්තේ තමයි වැඩියෙන්ම යන්නේ. දැන් අපි ගෙදර හිටියත් ඉතින් එයා අපිට කියන්නේ කොයි වෙලාවෙත් අර පාඩම් කිරිලි ඒවා ඉතින් හැමදේම උදව් වෙනවා. අපේ වැඩවලටත් උදව් වෙනවා. මම ගොවිතැන් කරන්නේ ඒවලත් උදව් වෙනවා. තාත්තා කරන ගොවිතැන් වැඩවලට අම්මා කරන මෙහෙම ගිතුම් වැඩවලට මේ සියල්ලට සහයෝගය දීගෙන තමයි මේ ජයග්‍රහණය ලැබුවේ. ඒක තමයි වඩා වැදගත්ම වෙන කාරණාව වෙන්නේ නේද? හොඳයි. තාත්තා කෙනෙක් විදියට තව පුතු ගොඩක් මේ වැඩසටහන බලනවා. දූවරු මේ වැඩසටහන බලනවා. මොකද පුතුමා කියන්නේ? ඒ තමන්ගේ පුතා වගේ දරුවෝනේ. දැන් මගේ පුතාගේ දරුවෝ තව ඉන්නේ තමයි කියන්නේ මේ වගේ. ඔය අපි කතා කරපු මේ දැනගත්ත විදිහට පුතා ආපු මාර්ගයේ ගියා නම් ඒ ගමන ගියා නම් එතනට යන්න පුළුවන්. ඒ අදහස් එක්කම තේරෙනවා අද අවිෂ්කගේ තාත්තා කියලා කියන්නේ මේ රටේ ඉන්න බොහොම ආඩම්බරකාර තාත්තා කෙනෙක්. ඒ වචන වලට පෙරලා ගන්න අමාරු සතුටක් පිරීලා හිතේ ඉතිරිලා ගිය තාත්තා කෙනෙක්. නැවත අපි අවිෂ්ක එක වචනයක් හරි කතා කරන්න ඕනේ. අවිෂ්ක මට අවසාන වශයෙන් අවිෂ්කගෙන් අහන්න තියෙන දේ තමයි මේ සියලු විෂයන් වලට ICT, TSFP මේ විෂයන් වලින් ඉන්න සාමාර්ථයක් ගන්නකොට විශේෂයෙන් ICT විෂයෙන් මෙහෙම බහනුක සර්ගෙන් මේ ජියොන් ඔපෙරා ආයතනයේ අවිෂ්කට ලැබුණු අයිය තල්ලුව මඟ පෙන්වීම මොන වගේද දැනුනේ මොන වගේ එකක්ද? බානුසගේ මුල්ම මිනිතිරු තියරි ක්ලාස් එකේදී අපිට අවශ්‍ය නෝට් සම්පූර්ණයෙන්ම ලැබුණා. රිවිෂන් ක්ලාස් එකේදී ඔක්කොම රිපීට් කළා. පේපර් ක්ලාස් එකේදී අර ඒවා අයි නැවත මතක් කරගන්න උදව් කළා.
අර IT වල ප්‍රැක්ටිකල් තියෙන Arduino වගේ ප්‍රැක්ටිකල් අපිට මේ ප්‍රැක්ටිකල් ක්ලාස් එකෙන් කවර් කරගත්ත හින්දා අර මේ IT ලේසියෙන් ගිය ගන්න උදව් වුණා ඒක පන්තිය. එහෙම ශක්තියක් ඒ වගේම මඟ පෙන්වීමක් ලැබුණු නිසා තමයි අද මේ ජයග්‍රහණය අපිට සමරන්නට ඒ වගේම කතා කරන්නට පුළුවන් වෙලා තියෙන අවිෂ්කත් එක්ක අද මෙහෙම ගුරුතුමා අම්මා තාත්තා එකට ඉඳගෙන කතා කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. අවසාන වශයෙන් මම සර්ගෙන් අහන්නේ මෙච්චරයි. අපි දැන් විශිෂ්ටව ගැන කතා කරන්නේ ප්‍රතිඵල වලින් විශිෂ්ටව පිළිබඳව. ඒ කියවෙන්නේ නැහැ අනෙක් අය අසමතුන් කියන එක. නේද බංකස්? අපි ඒ අයට දෙන්න ඕනේ ශක්තිය. අපි ඒ අය වතින් අල්ලලා ආදරෙන් ඉදිරියට අරගෙන යන්න ඕනේ. ඒක නියම ගුරුපියෙකුගේ කාර්යභාරය. අපි දන්නවා බහනුක සේවන වෙන අපකප වෙලා ඉන්නවා. සර් ආරම්භයේදී කිව්වා සියොන් පෙර ආපු දරුවෝ බොහෝ දෙනෙකුගේ ICT බානුකේක නායක සර්ත් එක ගිය බොහෝ දෙනෙකුගේ ගමන බොහොම සාක්ෂාත් වෙලා ඉවරයි, සාර්ථක වෙලා ඉවරයි. නමුත් මේ අවිෂ්කලගේ පිටුපසින් එන අයට ඊළඟ වසරවල 2021 22 මේ ආදී ඉදිරි වසරවල මේ කඩේම ජය ගන්න බලාගෙන ඉන්න ආදරණීය දරු පරම්පරාවට ආදරණීය ගුරු පෞරුෂය විදියට ICT විෂය මොකද ඔබ කියන්නේ? විශේෂයෙන්ම කියන්න තියෙන දේ තමයි අවිෂ්කගේ මම කිව්වා වගේ හොඳ විෂය ධාරාවක් තෝරගන්න ඕනේ. ඒක තමන් කැමැත්ත, තමන්ගේ ආසාව කියන එකත් එක්ක. ICT විෂය ගත්තොත් ඔය හැම විෂය ධාරාවක් එකම කරන්න පුළුවන්. ආර්ට් එක කරන්නත් පුළුවන්, කොමර්ස් එක කරන්නත් පුළුවන්, මැත්ස් එක කරන්න පුළුවන්, ටෙක් එක කරන්නත් පුළුවන්. විෂය IT කරනවා නම් ඒකත් විෂය දැනගන්න ඉස්සෙල්ලා. සමහර දරුවෝ ඉන්නවා විෂය කරලා අවුරුද්දක් යට පස්සේ තමයි මේකේ තියෙන්නේ මොනවද යන තියෙන ශ්‍රේෂ්ඨ රැකියාව මොනවද කියලා හොයාගන්න. එහෙම නෙමෙයි. විෂයට එන්නට පෙරම මේ තියෙන ශ්‍රේෂ්ඨය මොනවද? මේක ඉගෙන ගන්න තියෙන්නේ මොනවද? රැකියා අවස්ථා මොනවද? මොන වගේ වැටුපකට යන්න පුළුවන්ද කියන එක හොයාගන්න ඕනේ. සහ විෂයට ආසාවත් එක්ක එන්න ඕනේ. ඒක හරිම වැදගත්. විෂයට ආසාවක් තියෙනවා අපි ආස කරන දේවල් වලට අපි කැමතිනේ. අපි චිත්‍රපටයක් බලද්දී රෑ 12:01යි වුණත් නිදිමත එන්නේ නැහැ. අපිට ආස අප කැප වෙනවා. විෂයටත් ඒ වගේ ආසාව තියෙනවා නම් අපිට අප කැප වෙන්න පුළුවන්. ජයග්‍රහණයට යන්න පුළුවන්. මේ නිදහස දරුවන්ට දෙමව්පියන්ට කාටත් තිබෙනවා නම් තමයි ගැළපෙන දේ තෝරගෙන ඉදිරියට යන්න පුළුවන්. අපි මේ කතාබහේ විශේෂයෙන් යෙදෙන්න හේතුව තමයි අවිෂ්කගේ මේ ජයග්‍රහණය ගැන රටට ලෝකයට කියනවා වගේම මේ පිටුපසින් එන ආදරණීය දරු පරම්පරාව දැන් ළඟදීම සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වෙනවා. ඊට පස්සේ උසස් පෙළට ඒ දරුවෝ සහභාගී වෙනවා. ඒ තමන් යාය යුතු මාවත කා සමග යා යුතු මේ සියල්ල තේරුම් ගන්නට තෝරා ගන්නට අපි ඔබට සහයක් විදියට තමයි එක පැත්තකින් මේ කතා බහ අද සිදු කළේ. යලි අවිෂ්ක චානුක කුඩා ලියනකි මෙවර ඉංජිනේරු තාක්ෂණ වේදයේ කියන්නේ 2020 වසරේ උසස් පෙළ විභාගයේ ඉංජිනේරු තාක්ෂණ වේදයේ විෂය ධාරාවේ දිවයිනේ පළමුවැනියා සමග සහ අවිෂ්කගේ ආදරණීය මව පියා සමගත් මේ ජයග්‍රහණයට බොහෝ සෙයින් දායක වෙච්ච ICT ගුරුතුමා බහනුක ඒකනායක ඇස සමගත් අපි මේ කරපු පිළිසඳරේ වැදගත්කම ඔබ උකහා ගනීවි. ඒ යමක් ඔබ ගනීවි කියලා බලාපොරොත්තු වෙමින් අවිෂ්ක යාලියලි සුබ පතමින් අපි සමුගන්නවා. යලිත් මේ වගේ සුන්දර කතා බහකින් විශිෂ්ටයෙකු සමග හමු වන බලාපොරොත්තු වෙමි. ඔබට විශිෂ්ට අනාගතයක් ප්‍රාර්ථනා කරමි.